සචිනගේ කණ්ඩායම සූදානම් සිටින්නේ. Silent please. Brothers එකේ ඉන්න. අපිට පේන්නේ නෑ සඳුන් නෑ අයියා, අපිට පේන්නේ නෑ. හරි හරි ඉඳගන්න හිටපන් පටන් ගන්න කලින්. ඔළුව උඩින් ඉඳලා පේන්න කොට ඉන්න. බලන්න ඔය ගන්න බෑ. ඔය ඉතින් ඔය අපි එන්න මේ වෙද්ද එන්න රින්ග වෙන්න මං ගාවේ. කවුද මෙහාද? එන්න. ඔව් තරගය ආරම්භ වුණා. ලයන් හාට්ස් එරෙහිව ලයන් සුපර් හරිද? මං හිතන්නේ කෙමින් කෙමින් දෙපළ කණ්ඩායම් දෙකම ජයග්‍රහණය තමයි වන්නේ. කෙමින් කෙමින් තරගයට අවදි වෙන මොහොත අපිට පෙනී යන විදියට කණ්ඩායම් දෙකම දක්ෂ කණ්ඩායම් දෙකක් අද දිනේදී තැනක භූමියේ සිටින තවත් දක්ෂ කණ්ඩායම් දෙකක් දිවයිනේ සිටින දක්ෂ කණ්ඩායම් දෙකක් කිව්වොත් නිවැරදි. ඔව් දන්න වගේ මං හිතන්නේ සමාජ මාධ්‍ය ජාලා පාවිච්චි කරන කෙනෙක් නම් ශ්‍රී ලංකන් සක්කර් මේගොල්ලෝ ලංකාව පුරාම මෙවැනි සමරත ඇදීමේ තරග සඳහා සහභාගී වෙන කණ්ඩායම් දෙකක් මං හිතන්නේ ලයන් හාට් කණ්ඩායම සහ ලයන් සුපර් කණ්ඩායම දෙක. අනිවාර්යයෙන්ම මෙම උද්‍යාපන පුරවරයට පැමිණීමත් උද්‍යාපන පුරවරයේ ගෞරවයක් කියලා මම සිතනවා. මොකද මෙවැනි කණ්ඩායම් දෙකක් මෙම ස්ථානයට පැමිණිලා මේ වගේ වසන්ත උද්‍යානයක කබඩි තරගයේ නියැලෙනවා කියන්නේ ඉතාමත් ලොකු ආඩම්බරයක් අපිටත්. මොකද අපේ සමයේ සිටින සියලු දෙනාට හොඳ තරගාවලියක් දැක බලා ගැනීමේ හැකියාව තිබෙනවා මේ මොහොතේදී. ඔව් ලයන් හාට්ස්.